YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න යාළුවෝ හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Samsung J-series එකේ තියෙන ෆෝන් එකක් buttons වලින් reset කරගන්නේ කියලා. එහෙනම් අපි කතා කරගෙන නැතුව ඉක්මනටම යන්න වීඩියෝ එකට. හරි, මුලින්ම අපි මෙන්න මේ විදිහට ෆෝන් එක off කරගන්න ඕනේ. අපි මේ විදිහට ෆෝන් එක ගලවලා ෆෝන් එකේ මුලින්ම බැටරිය ගලවලා SIM එක chip එක වගේ දේවල් ගලවලා ඉවත් කරගන්න ඕනේ. ගලවගත්තට පස්සේ අපි ආයෙමත් ෆෝන් එකේ බැටරිය දාගන්න ඕනේ. හරි, අපි ඊට පස්සේ ෆෝන් එකේ වොලියුම් අප් බටන් එකයි හෝම් බටන් එකයි ඕෆ් කරන බටන් එකයි මේ විදිහට ඔබාගෙන ඉන්න ඕනේ ටිකක් වෙලාවක්. එතකොට ඔයාලට පේනවා මේ විදිහට ෆෝන් එක ඔන් වුණා, මේ ෆෝන් එක රීසෙට් වුණා. හරි, දැන් අපි මේක සම්පූර්ණයෙන් පාලනය කරන්න ඕනේ. අපේ ඕෆ් බටන් එකනුයි වොලියුම් වැඩි කරන බටන් එකනුයි වොලියුම් එක අඩු කරගන්න බටන් එකනුයි. ඔයාලා මං කරන විදිහටම හරියටම කරන්න. මම මෙතනින් පස්සේ කතා කරන්නේ නෑ.
dreaming, dreaming? Are we dreaming? Are we dreaming? Are we dreaming? අපි ෆෝන් එක රීසෙට් කරලා ඉවරයි. හරි. මේ වගේ තවත් සුපිරි වීඩියෝස් බලා ගන්න ඕනේ නම් Thilina Tech අපේ subscribe කරන්න කියලා ඉල්ලනවා. ඔයාලා ෆෝන් එකට ගිහින් බලන්න. ෆෝන් එකේ කිසිම දත්තයක් ඉතුරු වෙලා නැහැ. මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, ඔයාලගේ යාළුවෙක්ටත් බලන්න, share කරන්න.